දරල එක අල්ලන්න යන්නේ. දරල එක ගන්න යන්නේ. නගින්නේ කොහේ ලණුවක් දාන්නද? මං ඉන්නවා. දරල එක ගන්න යන්නේ. මොනවා ගන්නද යන්නේ? ආ සිලින්ඩර් එකක් දෙන්න. ලොකු කොටයක් එනවා. ගෑස් සිලින්ඩර් එකක් එන්නේ. ආ ඌමයි නේ. ලොකු ගෑස් සිලින්ඩරයක් කොහෙන්ද අප්පෝ එන්නේ? මේ කොටේ සයිස් එක බලන්න. හරි කොටේ උඩ නගිනවා මෙයා. ගෑස් එකත් එක්ක ඌ එක්දලා. මං හිතන්නේ මේ කොටේ මේ කොහේ හරි මේ හරි හරි. වෙනවා. ගත්තා නේ. ඒ ඔව් ඔව්. ගෑස් එක ගියාද? නෑ නෑ අල්ලගෙන ඉන්නේ. ඒක සැරට යනවා ඇදගෙන. කොටේ අස්සට ගියා නේ. ඔව්. වතුර පාර සැරයිනේ. වතුර පාර සැරයි යනවා. ඒක වණ්ඩ ගිය විදිහ වැරදි. වෙන ක්‍රමයකුත් නෑ. දැන් ආපු කොටේ ඕක. ඔව් දැන් ඒ දැන් ආපු කොටේ උඩ ඉන්නේ. කොහොමද ඔය ටික? එතන තද වෙනකොට ගන්න බෑ. අර ඉර වෙලා තියෙන්නේ ආයේ. තව ගෑස් එකක් එනවා. තව එකක් එනවා එතන. කෝ? ගෑස් එක. තව එකක් එනවා. ගෑස් එක තව හරි. ඔව් ඔව් අනිත් එක. ඔව් බලන්න. ඒ නළුව දීපන් ඔක්කො. නළුව නළුව. ගරා බලාගෙන යනවා යනවා. පොඩි එකක් එන්නේ. ඒක නම් උත්තර නෑ පුළුවන්. ඒක ගත්තා හැකි. ආ තව එකක් එනවා තව එකක් එනවා. දෙකක් එනවා. ආ පොඩි ගෑස්. ඒ බලාගෙන බලාගෙන බා හිමීට ගනින් ඒ. හිමීට ගන්න හිමීට. අලුත් නෑ ආ ඒක අලුත් එකක්. හිමීට ගනින් බා. ඒ තව එකක් එනවා. ගෑස් බැනපන් බැනපන්. බහින්න බෑ අයියා. මොන වෙලාවට පනින්න පුළුවන් නම් ඕකෙන් පනින්න බෑ. ඉතින් ජීවිත අවදානමක් නෑ. ඒක බලන්නකෝ දැන්. අතාරින්න ලොකු එකක් අල්ලගෙන තියෙන මధు උඩ අද. වැඩකාරයන්ව තමයි..